වෙනදගේම අදත් ඔයා මේක තුලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලා ඉංජිනේරු තාක්ෂණ වේදී පාඩමක් වෙන මූලික ස්වයංචල තාක්ෂණ වේදී. එහෙම නැත්නම් ඔටෝමොබයිල් පාඩම ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් මේකේ කලින් වීඩියෝ ගෙනත් තියෙනවා පෙට්‍රල් එන්ජිමක ක්‍රියාකාරීත්වය ගැන, ඒ වගේම වාහනයක් කොහොමද හැදිලා තියෙන්නේ මේ කියන දේවල් ගැන ගෙනත් තියෙනවා. අද අපි මේ වීඩියෝ එකෙන් ගේන්න යන්නේ සම්පීඩන ජුවලන එන්ජිමක් කොහොමද වැඩ කරන්නේ. එහෙම නැත්නම් ඩීසල් එන්ජිමක් කොහොමද වැඩ කරන්න කියන එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ වගේ අපි ඉස්සරහට ගෙන වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවන්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඒ වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එකේ එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් ඒක එක්කත් එකතු වෙන්න කියලා මතක් කරනවා. එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු පාඩමට. ඉතින් කලින් කිව්වා වගේම අපිට මේකෙදි කතා කරන්න තියෙන්නේ සිව් පහර ඩීසල් එන්ජින් ගැන. ඉතින් මේක පෙට්‍රල් එන්ජින් එකට වැඩිය වෙනසක් තියෙනවා. නමුත් සිව් පහර කියන නම යටතේ අර අපි කලින් කතා කරපු සිව් පහර පෙට්‍රල් එන්ජින් වගේම මේ පහරවල් හතර ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒකෙදි වෙන ක්‍රියාකාරීත්වය තමයි පොඩි වෙනස්කම් සිද්ධ වෙන්නේ. ඉතින් මේකෙදි චූසන පහර, සම්පීඩන පහර, බල පහර, පිටාර පහර මේ පහරවල් හතර ඒ විදිහටම සිද්ධ වෙනවා. ඉතින් මේ ගත්තහම පස්සේ ඔයාලට මේකේ පෙට්‍රල් එන්ජින් එකට වැඩිය පොඩි වෙනසකට තියෙන මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති. පෙට්‍රල් එන්ජින් එක නම් ප්ලග් එකක් තියෙන්නේ. මේකෙදි ඩීසල් විදිනයක් තමයි මෙතන තියෙන්නේ. කියන්නේ ඉන්ජෙක්ට් එකක් තියෙන්නේ ඩීසල් බල පහරේදී විදින්න. කලින් එකේදී ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එක බැලුවා නම් ඒකෙදි තිබ්බේ පුලිංගු පේනවා. ඒ නැත්නම් ප්ලග් එකක් තමයි තිබ්බේ. ඉතින් ඩීසල් එන්ජින් එක ප්ලග් එකක් දකින්න නැති වෙන්න හේතුව තමයි මේක ඒ වෙනුවට අපි පාවිච්චි කරන්නේ බල පහරේදී ඩීසල් විදලා තමයි එතන පිපුරුම ඇති කරන්නේ. අරකෙදී අපි ප්ලග් එකකින් පුලිංගුවක් ඇති කරලා ඒ ස්වයං ජුවලන උෂ්ණත්වයට ගෙනල්ලා තමයි එතන පිපිරීමක් ඇති කරලා ඒ බල පහර ගන්න. ඉතින් මේක තමයි ප්‍රධාන වශයෙන්ම මේ දෙක වෙනස් වෙන්නේ. අනිත්‍යව ගත්තාන් පස්සේ ගොඩක් දුරට සාපේක්ෂව ඒ විදිහටම තමයි තියෙන්නේ. මෙතන පිටාර වෑල් එක තියෙනවා, මෙතන චූසන වෑල් එක තියෙනවා. ඉතින් මේකෙදී වෙන දේ වෙන වෙනම චූසන පහර, සම්පීඩන පහර, බල පහර, පිටාර පහර මේ කියන දේවල් කොහොමද වෙන්නේ කියන දේ ගැන දැන් වෙන වෙනම බලමු අපි. පළවෙනියටම කතා කරන්න තියෙන අපිට චූසන පහර. ඉතින් මේ චූසන පහරේදී පෙට්‍රල් නම් වලට මතක ඇති ඉන්ධන වාත මිශ්‍රණයක් ලබා ගන්නවා. ඉතින් මේකෙදි වෙන්නේ වාතය විතරයි අපි ගන්න. යා ක්ලීනර් එක හරහා වාතය ගන්නවා. එතකොට පිස්ටන් එක මේ TDC නම් BDC දක්වා පහළට යනවා. එතකොට ඒක තමයි චූසන පහර. ඔයාලා පෙට්‍රල් එන්ජින් එකක කතා කරන්න ඇති. ඒකෙදි TDC නම් BDC දක්වා ගියා. එතකොට ඉන්ධන වාත මිශ්‍රණයක් ගත්තා. හැබැයි මේකෙදි අපි ඉන්ධන වාත මිශ්‍රණයක් නෙමෙයි ගන්නෙ. මේකෙදි අපි වාතය විතරයි මේක ඇතුළට ඇදලා ගන්නෙ. ඉතින් ඒක තමයි චූසන පහරේදී සිද්ධ වෙන ප්‍රධාන ක්‍රියාකාරීත්වය. ඊට පස්සේ අපි බලමු සම්පීඩන පහර. සම්පීඩන පහරදී වෙන්නේ අර TDC නම් BDC ආව පිස්ටන් එක අපව BDC නම් TDC දක්වා යනවා. ඉතින් මේ අවස්ථාවේදී වෑල් දෙකම වැහිලා තියෙන්නේ. එතකොට මේකේ ඇතුලේ තියෙන මේ වායු අංශ වලට පිට වෙන්න තැනක් නැහැ. මේක සම්පීඩනය කරගෙන තමයි උඩට යන්නේ. ඉතින් මේක පණ ගන්නවලා නැති එන්ජින් එක නම් අනිවාර්ය මෝටරයකින් හරි එහෙම නැත්නම් අටැක්ට් එකක් වගේ නම් ඔයාලා දන්නවා අපි ඉතින් කරකෝලයි ඒකට අවශ්‍ය බලය දෙන්න ඕනේ. පණ ගැන්නු එක නම් ජවරවදෙන් මේ කියන අවස්ථාවලට බලය ලැබෙනවා. ඉතින් ඒ විදිහට මේක සම්පීඩන පහරදී BDC නම් TDC දක්වා යනවා. ඒ යනකොට මෙතන උපරිම ස්ථානයට ගියාන් පස්සේ TDC වෙත යනකොට මේකෙදි වායු අංශු තෙරපීමකට ලක් වෙලා තියෙනවා. ඉතින් ඒ අවස්ථාවේදී තමයි ඊළඟ පියවර විදිහට සම්පීඩන පහරේ අවසානයේ ඒත් එක්කම තමයි බල පහර පටන් ගන්නෙ. ඉතින් අපි බල පහරට ගිහින් බලමු. ඉතින් මේක TDC වෙත එනවත් සමගම මේකේ ඉන්ධන විදිනේ තුලින් ඉන්ජෙක්ටර් එකේ මගින් මේකේ තුලට ඉන්ධන විදිනවා. ඉතින් මේ සම්පීඩනය වෙලා තෙරපිලා තියෙන වායු අංශු, ඒ කියන්නේ සම්පීඩනය මගින් උෂ්ණත්වයකට ඇවිත් තියෙනවා. එතකොට ඒ උෂ්ණත්වයත් එක්ක තියෙනකොට මේකට ඉන්ධන විදිනයක් මගින් ඉන්ධන විද්දාන් පස්සේ මෙතන පිපිරීමක් ඇති වෙනවා. මේ පිපිරීමත් එක්ක තමයි මේකේ බල පහර ඇති වෙන්නේ. ඉතින් මෙතන ඉඳන් තමයි මේ එන්ජිමට අවශ්‍ය බලය නිපදවා ගන්නෙ. එතකොට මේකෙදි පිපිරීමත් එක්ක මේක TDC නම් BDC දක්වා වේගයෙන් ගමන් කරනවා. එතකොට මේකේ ඔයාලා දන්නවා ඩීසල් එන්ජින් වල
හීට ප්ලග් පාවිච්චි කරනවා මොකටද මේකේ ඔයාලා දන්නවා ප්ලග් එකක් පාවිච්චි වෙන්නේ නැති නිසා ඒ කියන්නේ නිවිලා තියෙන එන්ජින් එක ස්ටාර්ට් කරලා නැති එන්ජින් එක අවශ්‍ය උෂ්ණත්වයට පැමිණිලා නැහැ. එතකොට මේක ප්ලග් එකක් පාවිච්චි කරන්නේ නැති නිසා අපි ඒක හීට් කරනවා කියලා කියනවා ඩීසල් එන්ජින් එකක්. එතකොට කරන්නේ මේ දහන කුටීරය ඇතුළත හීට ප්ලග් එකක් මගින් රත් කරනවා. මොකද ස්ටාර්ට් කරන්නලා නැති එක්ක එන්ජින් සීතල වෙලා තියෙන කියන්නේ කූල් වෙලා තියෙන්නේ. එතකොට මේකේ උෂ්ණත්වයට එක ගන්න අමාරු නිසා ඒක අපි පිටින් රත් කරලා දෙනවා පණ ගන්නවන්න කලින්. ඒකට තමයි හීට ප්ලග් පාවිච්චි කරලා හීට් කරනවා කියලා අපි කියන්නේ. ඉතින් මේකෙදි මේ විදිහටම මෙතනම නෙමෙයි සමහර ඒ වගේ පිටින් වෙනම කවුලක් වගේ තියෙනවා පිටාර ප්ලග් සම්බන්ධ වෙලා තියෙන මේ ඉන්ජෙක්ටර් එන කොටසට ඉන්ජෙක්ටරින් ඩීසල් විදින කොටසට. එතකොට එතනදී හීට ප්ලග් එක දාලා ඉවර වෙලා එතනදී රත් කරලා ඉවර වෙලා මේ විදිනකොට මේකේ දැන් මෙතන සාමාන්‍ය උෂ්ණත්වයකට ඇවිල්ලා තියෙන නිසා මේක අපිට පනව ගන්න පහසුයි. ඉතින් ඒක නිසා තමයි අපි හීට ප්ලග් පාවිච්චි කරන්නේ. මුලින්ම හීට් කරලා ස්ටාර්ට් කරන්න වාහනේ. ඊට පස්සේ යාගේ ඇතුළත උෂ්ණත්වය හැදෙනවා. අවශ්‍ය උෂ්ණත්වය තියා ගන්නවා. එතකොට ඒකෙදී එතනින් පස්සේ අපිට හීට ප්ලග් පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ බලපහරේදී ඇති වූ බලයෙන් TDC ඉඳන් BDC දක්වා මෙයා ගමන් කරනවා. ඉතින් මේ බලපහරේදී වෑල් දෙකම වැහිලා තියෙන්නේ. එතකොට මේ පුපුරනවත් එක්ක මේ අර සම්පීඩනය වෙලා තිබ්බ වායු අංශු ඈත් වෙනවා. එතකොට මේක වේගෙන් පල්ලෙහාට තල්ලු වෙන්නේ අන්න ඒ කියන අවස්ථාවෙත් තමයි. ඊට පස්සේ පිටාර පහර ගත්තාන් පස්සේ පිටාර පහරේදී මේ BDC වෙත ඇවිල්ලා තිබ්බ පිස්ටන් එක බලපාරේදී BDC වෙත ඇවිල්ලා පිස්ටන් එක ආපහු TDC දක්වා යනවා. එතකොට මේකට අවශ්‍ය බලය ජවරෝධය මගින් තමයි ලැබෙන්නේ. ජවරෝධය අපි මේක ගබඩා කරලා තියා ගන්නවා. ඉතින් පෙට්‍රල් එන්ජින් ගැන වීඩියෝ එක බලපු අය මේක ගොඩක් හොඳට දන්න නිසා වැඩි පැහැදිලි කිරීමක් යන්නේ වෙන ක්‍රියාකාරීත්වය විතරයි පැහැදිලි ගන්න. ඉතින් ඒක දන්නේ නැති කෙනෙක් ඉන්නවනේ මේ වීඩියෝ එක බලලා આવොත් තවත් හොඳට මේක පැහැදිලි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එතකොට BDC ඉඳන් TDC දක්වා මේක යනකොට මේ පිටාර වෑල් එක ඇරෙනවා. ඇරිලා ඉවර වෙලා මෙතනින් අපේ පිටාර වාතය යනවා. ඒක ගිහිල්ලා ඉවර වෙලා අවසානයේදී දුම් බටෙන් එළියට සයිලන්ස් එකෙන් එළිය දක්වා මේ පිටාර වාතය ගමන් කරනවා. එතකොට මේක TDC දක්වා එනවා. ඉතින් ඔය කියන විදිහටම දිගටම ওই විදිහට චක්‍රය කැරකෙනවා. එතකොට චූසන පහර, සම්පීඩන පහර, බල පහර, පිටාර පහර. ඉතින් ওই විදිහට තමයි මේ පෝස්ටොක් ඩීසල් එන්ජින් එක ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ. ඉතින් සිව් පහර කියන නමත් එක්ක පෙට්‍රල් ඩීසල් කියන එකේදී එන යාන්ත්‍රණය එකයි. මේකෙදි පෙට්‍රල් එක්ක ඔයාලා දන්නවා පුලින් පේනවා පාවිච්චි කරනවා. එතකොට මේකෙදි ඩීසල් විදිනයක් මගින් ඩීසල් විදලා තමයි මේ බල පහර ඇති කරන්නේ. ඉතින් මේ කියන විදිහට අපිට මේකේ යාන්ත්‍රණය කතා කරන්න පුළුවන්. ඒ වගේම සම්පීඩන ජුවල් එන්ජින් එක 2 ස්ටොක් එකක්. ඒ කියන්නේ දෙපහර එකක් ගැන ඒ වගේම පෙට්‍රල් එන්ජින් එක ඒ දේවල් ගැන ඉස්සරහට අපි වීඩියෝ එකක් ගේනවා. මේ වීඩියෝ එකක් බලන්න දිගටම එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් මේකෙදී අපි මූලික ටික කතා කරා. දැන් පෙට්‍රල් එන්ජින් එක හා ඩීසල් එන්ජින් එක වෙනස්කම් ගැන කතා කරමු. එතකොට පෙට්‍රල් එන්ජින් එකක් ගත්තාම පස්සේ චූසන පහරේදී ඉන්ධන වාත මිශ්‍රණයක් තමයි අපි ඇතුළු කරගන්නේ. එතකොට මම කලිනුත් කිව්වා ඩීසල් එන්ජින් එක නම් වාතයේ පමණයි ඇතුළට ගන්නෙ. ඊට පස්සේ ජූල් උෂ්ණත්වයට ළඟා වීම ගත්තාම පස්සේ පුලිඟු පේනුවක්කින් තමයි අර ජූල් උෂ්ණත්වයට ළඟා වෙන්නේ. ඒකෙන් තමයි පිපිරීමක් ඇති ගන්න. මම ඔයාලට කීවා කලින්ම පෙට්‍රල් එන්ජින් එක නම් එහෙම වෙන්නේ. එතකොට ඩීසල් එන්ජින් එකක් ගත්තාම පස්සේ සම්පීඩනය මගින් ළඟා වෙයි. කියන්නේ සම්පීඩනයත් එක්ක මේ වායු අංශු තෙරපීම මගින් ඇති වෙන එතන ඇති වෙන උෂ්ණත්වයත් එක්ක එයාගේ සුවන් ජූල් උෂ්ණත්වයට ළඟා වෙනවා. ඉතින් ඒක තමයි සම්පීඩනය මගින් ළඟා වෙයි කියලා මෙතන දක්වලා තියෙන්නේ. එතකොට තාප කාර්යක්ෂමතාවය ගත්තාම පස්සේ 125යි පෙට්‍රල් එන්ජින් එක තාප කාර්යක්ෂමතාවය සාමාන්‍යයෙන් අපි දලව ගත්තාම 125ක් පමණ. එතකොට ඩීසල් එන්ජින් එකක් ගත්තාම පස්සේ මීට වැඩිය ගොඩක් වැඩි. ඒ කියන්නේ 140ක් විතර ඩීසල් එන්ජින් එක තාප කාර්යක්ෂමතාවය අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් එතකොට දාවන වියදම ගත්තාම පස්සේ ඔයාලා දන්නවා ඩීසල් එන්ජින් එකට වඩා වැඩි වියදමක් යනවා. පෙට්‍රල් එක්ක නම් ඩීසල් එක්ක පෙට්‍රල් එකට සාපේක්ෂව අඩු වියදමක් තමයි යන්නේ. නඩත්තු වියදම් ගත්තාම පස්සේ පෙට්‍රල් එන්ජින් එක ඩීසල් එන්ජින් එකට වැඩිය අඩුයි. ඒ වගේම ඩීසල් එන්ජින් එක ඊට වැඩිය වැඩි නඩත්තු වියදම ගත්තාම පස්සේ. ඉතින් මේ කියන දේවල් තමයි අපිට ප්‍රධාන වශයෙන් වෙනස්කම් විදියට දක්වන්න පුළුවන්. ඉතින් මේ වගේ අපි ඉස්සරහටත් වීඩියෝ ගේනවා. ඒ වීඩියෝ බලන්න අනිවාර්යෙන් channel එක එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම ඔයාලට මේකේ ඉස්සරහට ඕනේ වීඩියෝ එකක් තියෙනවා නම් එහෙම නැත්නම් තේරුම් නැති කොටසක් තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙන්න. අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.